අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 නොවැම්බර් 21 අඟහරුවා දවස මේ සතිය කෙටි සතියක් විදියට ගෙනෙනවා ස්ටොක් මාකට් එකේ. හේතුව ඇමරිකාවේ තැන්ක්ස් ගිවිං නිවාඩු වෙනවා බ්‍රහස්පතින්දාට. සිකුරාදාත් මම හිතන්නේ කෙටි පැය ගාණක් පමණයි මාකට් එක ඕපන්. ඉතින් මේ ලොංග වීකෙන්ඩ් එකත් එක්ක මාකට් එකේ ඕවර්ऑල් වොලියුම් එකේ ඩ්‍රොප් එකක් තියෙන්න පුළුවන්. අද දවස් විශේෂයෙන් සිදුවෙන යමක් තියෙනවා. ඒ තමයි previous FOMC meeting minutes අද රිලීස් වෙනවා. ඔක්තෝබර් 31 වෙනිදා තිබ්බ මීටින් එකේ අද 21. එතකොට දවල් 2ට මේ ෆෙඩ් මිනිට් රිලීස් වෙනවා. මේක ඒ තරමට ලොකු නිවුස් එකක් නොවුනත් මේ ගැන විශේෂ අවධානයක් යොමු වෙනවා මාකට් එකේ. ඉතින් ඒ නිසා ඒ වෙලාව ගැන watch එකේ ඉන්න. ඒ වගේම ඊයේ දවසේ leading index එකක් US leading economic index එක රිලීස් වුණා. මේක 19 වෙනි වරටත් drop වුණ බව වාර්තා වෙනවා. great recession එකෙන් පස්සේ ආපු longest losing streak එක මේ බව මතාවන. ඉතින් ඇමරිකාවේ ඉකොනොමි එක තවමත් recession signs. දැන් අපි inflation numbers හොඳ අතට හැරෙන බව දැක්කා. jobs reports හොඳ අතට හැරෙන බව දැක්කා. නමුත් තවමත් recession signs තියෙන බව තමයි මේ අනුව පේන්නේ. ඒ බව මේ වාර්තාවෙත් කියවෙනවා. coin market cap එකේ බැලුවොත් මේ මොහොත slightly down. ඊයේ 1.42 trillion තිබ්බා. අද 1.41 trillion බවත් market එක 0.5 down බවත් පෙන්නනවා. Bitcoin dominance එක 53, Bitcoin dominance එක 51.6 සහ the overall volume එක බිලියන 53යි. Bitcoin price එක බැලුවොත් මේ මොහොතේ slight sideways යන්නේ 37118යි. Ethereum 0.7 down 2010යි. BNB 4.3% up. BNB up වෙන හේතුවක් තියෙන එකට නිවුස් එකක් තියෙනවා. එතනට එන්න කලින් තව තොරතුරු කීපයක් තියෙනවා. ඒවත් බලාගෙන ඉමු. මේ තියෙන්නේ BNB නිවුස් එක. ඒකට කලින් මෙන්න මේ නිවුස් එක වැදගත්. මේක ඇවිල්ලා KRAKEN තවත් US exchange එකක් SEC එක දැම්මා. මේකටත් නඩුවක්. KRAKEN says product remain unaffected amid SEC's new disastrous lawsuit. මේ lawsuit එකත් එක්ක KRAKEN SEC එක ක්‍රිප්ටෝ තොගයක් securities බවට යලි චෝදනා කරා. මේ තින SEC දාපු චෝදනා පත්‍රයේ කොපියක්. Throughout the relevant period, KRAKEN has made available for trading many crypto asset securities. ඒ අතරට ගැනෙනවා ADA, Axie, Algorand, Atom, Chiliz, Coty, Dash, Filecoin උත් ඉන්නවා, Flow ඉන්නවා, ICP ඉන්නවා, Mana, Matic ඉන්නවා. ඒ අතරේ Near Protocol ඉන්නවා. Algorand කියන්නේ Algorand founder SEC Gary Genslerගේ ළඟම හිතවතා. හැබැයි යත් ඉන්නවා ලිස්ට් එකේ. OMG ඉන්නවා, Sand ඉන්නවා, Solanaත් ඉන්නවා මේ ලිස්ට් එකේ. මේ ටික තමයි securities විදියට නැවතත් ඔන්න නම් කරලා තියෙන්නේ. අද මාධ්‍ය කතා කරන ප්‍රධාන මාතෘකාව තමයි KRAKEN එකට SEC එක දාපු නඩුව. දැන් ක්‍රිප්ටෝ මාකට් එක පම්ප් වෙනකොට මොකක් හරි එක්ස්චේන්ජ් එකකට ලෙඩක් දාන එක SEC පුරුද්දක්. මතක නම් මේ ජූලි මාසේ මේක Coinbase වලට මේ කේස් එක දැම්මා. ඊට පස්සේ දැන් Binance එකටත් ප්‍රශ්නයක් තිබ්බා. දැන් Binance එක settle වෙන තැනට තල්ලු වෙමින් යනවා. අද BNB up වෙන්නත් මේක හේතුවක්. BNB price spikes amid report of possible Binance deal with DOJ. මේක මතක නම් CC කලින් කියත් හිටියා මේක ඇමරිකාව ලොකු දඩයක් බලාපොරොත්තු වෙන බව පේනවා කියලා. ඒ CCට විරුද්ධව තියෙන සිවිල් සහ ක්‍රිමිනල් charges අතහරින්න නම් බිලියන 4ක් දඩයක් ගෙවිය යුතු බව, බිලියන 4කට වැඩි මුදලක් කියන එකයි සඳහන් වෙන්නේ බව ඩිපාර්ට්මන්ට් ජස්ටිස් ඇමරිකාවේ දැනුම් දීලා තියෙනවා. ඉතින් මේ negotiations යනවා. මේ negotiations යන නිසා potential BNB pump එකක් ගැන expectation එකක් තියෙනවා. තමයි අද දවසේ 5% up BNB. මෙතින BNB weekly මේවර bear market bottom එක $203 වගේ අවස්ථා කීපයක් මේ 2022 ජූනි තෙතන්ට ආවා. මේවරත් දැන් bounce වෙන්නේ එතන ඉඳලා. previous high එක 692යි, දැන් 257යි. සාමාන්‍යයෙන් approximately 3 times gain එකක් මෙතන ඉඳලා BNB ට තියෙනවා.
මේක වීක්ලි බ්‍රේක්අවුට් එකකට දැන් සූදානම් වෙමින් තියෙනවා. ඉතින් ඉදිරියේ මේ SEC නැත්නම් DOJ කේස් එකත් එක්ක තමයි BNB යන නොයන එක තීන්දුව වෙන්නේ. මේ ගැනත් වොච් එකේ ඉන්න. මගේ නම් පර්සනලි ඉන්ට්‍රස්ට් එකක් නැහැ මේ එක්ස්චේන්ජ් ටෝකන් එක. එක්ස්චේන්ජ් ටෝකන් වලින් අපි පාඩම් ඉගෙනගෙන තියෙනවා. FTT මතකනේ එක්ස්චේන්ජ් ටෝකන් එක. ඉතින් තව මේ සියලු එක්ස්චේන්ජස් වලට ඒගොල්ලන්ගේ ඕන් ටෝකන්ස් තියෙනවා. BNB එතෙවන්නක් මගේ පර්සනලි මේ ගැන විශේෂ ඉන්ට්‍රස්ට් එකක් නැහැ. BNB මම හෝල් කරන්නේ නැත. එතනින් එමු සෙන්ටිමන්ට් එක බලන්න. සෙන්ටිමන්ට් එක back to normal 71 බව පෙන්වනවා. ඊයේ 69යි ගිය සතියේ 69යි අද 71යි. එතනින් එනවා මේ මතක් කිරීම කරන්න Patreon trade කරන්න interested නම් සම්බන්ධ වෙන්න link එක තියෙනවා YouTube video description box එකේ. ඒ link එකෙන් සම්බන්ධ වෙලා ඔයා Patreon එකට අවශ්‍ය payments කරාට පස්සේ ආපහු confirmation Telegram එකෙන් එහෙම මාව contact කරන්න අවශ්‍ය නැහැ. ඒක මම handle කරන්නේ නැහැ කිසි දෙයක් සල්ලි. Patreon ඔයා YouTube video description box එකේ තියෙන link එකෙන් ගිහලා එතන ඒ ටික කරලා අවසන් වුණාම automatically ඔයා connected. ඒතර ඔයගලන්ට ඔයාලා තියෙන Patreon එකට log වෙලා ඔයාලට access තියෙනවද බලන්න විතරයි. access definitely තියෙනවා. ඒ නිසා ආපහු මේ slips මට එවන්න අරම කිසි දෙයක් මේකේ නැහැ. Patreon සියල්ල handle කරනවා. ඒ නිසා අර payments අවසන් වුණ සයිනින් ඔයාලට access ලැබෙනවා. ඒ විදිහටයි මේකේ system එක තියෙන්නේ. ඒ නිසා පහසුයි. ආපහු මට Telegram එක හරහා slips එවන්න එහෙම කරදර වෙන්න ඔයාලට අවශ්‍ය නැහැ. ඊයේත් කීප දෙනෙක් උත්සාහ කරා එහෙම කරන්න. එහෙම අවශ්‍ය නැති බව ඔන්න දැන් හැමෝම දන්නවා. පසුගිය දින 5ක winning streak එකෙන් පස්සේ අද දවසේ පොඩි breather එකක් ගන්න බව පේනවා. markets සියල්ල down. අර මම කිව්වත් වගේම මේ Thanksgiving weekend එකත් එක්ක ගොඩක් දෙනාගේ අවධානය market එකෙන් ඉවතට එනවා. ඒ අතරේ මේ Microsoft case එකක් යනවා. මේ OpenAI සත්‍ය නැදෙලා කියන්නේ Microsoft CEO OpenAI Sam Altman ඉවත් කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් නැවතත් සෑම්ව ගත්ත කතාවකුත් යනවා. ඒක නිසා මම ඒ ගැන වැඩිම ෆලෝ කරේ නැහැ. නමුත් මාකට්ස් ඩවුන්. ඒ මාකට්ස් ඩවුන් එක අපි බබල්ස් වලට આવොත් අපිට පේනවා මේ ගෙවින පැයේ ක්‍රිප්ටෝ ඩවුන් බව. අර මතකද නැහැ HNT හීලියම් නෙට්වර්ක් එක මේ වීක්ලි වලට පේන්නේ ප්‍රීවියස් ටොප් එක ඇවිල්ලා කීයද මේක $32. ඊට පස්සේ මේවර ඩ්‍රොප් වුණා. මේවර බොටම් එක $1.50ටම ඩ්‍රොප් වුණා. දැන් අද 2.78යි. මේ වෙනකොට අපි මේක පොඩ්ඩක් zoom in කරොත් මේ දකුණු පැත්තේ තියෙන මේ Patreon එකේ මම share කරපු swing trade එකක් තාම අපි එන්ටර් වුණ තැනම පොඩ්ඩක් ඒක උඩට ඇවිත් තියෙනවා. මේක 50 period moving average එක උඩින් දැන් ඉන්න තුන්වෙනි සතිය මේ green line එක 50 yellow line එක 20 උඩට cross කරනවා කියන්නේ short to medium bullish කියන එක ඒකත් ඉදිරියේ දිසෙත් වේවි. කෙසේ වෙතත් HNT ගැන අවධානයෙන් ඉන්න. මේක decentralized radio network එකක් මම කලින් කිව්වා. ඉතින් centralized තියෙන ඕන එකක ලෙඩ වැටීමේ අවධානයක් තියෙනවා. දැන් උදාහරණයකට අපි මේ OpenAI කේස් එක ගත්තොත් Microsoft එකේ දැන් මේක මොකක්ද උනේ කියන එක තාම අභිරහසක්. Elon Musk පවා කියලා තිබ්බා මේ Sam Altman අයින් කරන්න හේතුව මොකක්ද කියලා ජනතාවට කියන්නේ කියලා public එක දැනගත යුතුයි කියලා. තාම Microsoft එක කිව්වේ නැහැ. නමුත් මට කියන්න අවශ්‍යයි අපි centralized යම් ටීම් එකක් කෙනෙක් විසින් පාලනය කරන තැනක ජොබ් එකක් කරත් ඉතින් අර ටීම් එකට නැත්නම් අර පාලනය කරන පුද්ගලයාට තීන්දුවක් ගන්න පුළුවන් ඕනලා. ඒකේ ඉරණම තමයි සෑම් ඇල්ට්මන්ට සිද්ධ වුණේ. ඉතින් රේඩියෝ නෙට්වර්ක් උත් සියල්ල සෙන්ට්‍රලයිස් නේ. ඉතින් ඒක නිසා ඉදිරියේදී ඩිසෙන්ට්‍රලයිස් රේඩියෝ වලට නැඹුරු වීමේ අවදානමක් මාකට් එකේට ඒවි. අන්න එදාට හීලියම් වල පර්ෆෝමන්ස් සෑහෙනමිට වඩා මාකට් එකේ හීලියම් සම්බන්ධයෙන් වැඩි ඉල්ලුමක් එන්න ඉඩ තියෙනවා. අනිත් එක හීලියම් දැන් Solana blockchain එකේ දුවන්නේ ඒකත් ඒ change එකත් සිද්ධ වුණා මේ bear market එක ඇතුළෙම. ඒ නිසා හීලියම් ගැන watch එකේ හිටියට පාඩු නැහැ. මේකට සල්ලි දානවා නම් ඔයාගේ තව ඕන් රිසර්ච් කරන්න අමතක කරන්න එපා. මේ වෙනකොට $2යි previous top එක 32යි. මේක previous all time high එකට මෙවර bull market එකේ ගියොත් ඒ කියන්නේ bottom එකේ ඉඳලා තව 16x gain එකක් ගන්න අවස්ථාව මෙතන තියෙන බව නම් පේන්න තියෙනවා. මෙතන මේක DAO
මේක USDT weekly chart එක ලස්සන uptrend එකක ඉන්නවා. high highs high lows high highs දැන් high low එකෙන් පස්සේ bounce වෙනවා. මේක ඊළඟ resistance එක වන 1668 පැත්තට ආවත් සාමාන්‍යයෙන් මෙතන ඉඳලා මේ level එකේ ඉඳලා 15%ක 18%ක වගේ 15% gain එකක් මෙතනින් උඩටත් තියෙනවා. ඉතින් මේක watch එකේ ඉන්න මේක previous high එක 2500 ගණන් තාම 1400 ගණන් up trend එකක දැන් මෙවර SEC එක case එක දාපු crypto set එකේ මේක නෑ. ගොඩක් එවැනි ඒවා අද දවසේ drop වෙනවා. දැන් උදාහරණයකට අපි මම පෙන්නන Algorand අපි බැලුවොත් මේ තියෙන Algorand අර SEC case එකත් එක්කම මේක වැඩි indicators පොඩ්ඩක් අඩු කරගත්තා නම් හරි. මේකේ මේ SEC case එක දාපු මොහොතේ ඉඳලා මේ පේන 15 minute chart එක ඒ මොහොතේ ඉඳලා trending downwards ඒ මොහොතේ ඉඳලා වැටෙනවා. ඉතින් මේක එවැනි ඒ case වැටිච්ච ගොඩක් altcoin අද දවසේ drop නමුත් මේක DAO ඒ list එකේ නැති එකක්. මෙතන Solana-ට උන දේ Solana 65ද previous highest level එක 62 වල ඉඳලා මේකට 55 දක්වා drop වෙලා තිනවා. මේ drop එක වේගවත් වුණා SEC list එකට Solana ඇතුළු වෙනවත් එක්කම. ඉතින් මේ list එකේ ඉන්න ගොඩක් crypto අද දවසේ down. මේක down වෙන එක පුද්ගලිකව මම නම් කැමතියි. Solana ඩොලර් 8ට ආයෙනවා නම් ඊටාම කැමතියි. මම හිතන්නේ ඒක practically වෙයි කියලා. Solana at least $50 වලට නම් මේ යන විදිහට එන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා. අපි කතා කරා මේ levels ටික previous video වල 50 නිදින 50 level එක ඊට පස්සේ 43 සහ 26 වලට આવොත් amazing එහෙම ඒද කියලා හිතන අමාරුයි. no 50 සහ 43 practically වෙන්න පුළුවන් මේ previous points තියෙන නිසා මේ පැත්තට එන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා. මේ CC case එකත් එක ගොඩක් දෙනා profit ගන්න බව නම් පැහැදිලිවම පේන්න තියෙනවා. Tornado Cash කියන්නේ crypto tumbler එකක් mixture එකක්. මේකට sanctions දැම්මවට මතක නම් blockchain association එක නවද ඉදිරිපත් වෙලා තියෙනවා මේ Tornado Cash case එකේදී. Tornado Cash එකට support කරන්න තීන්දුවක් ගත්ත බව සඳහන් කරනවා. Today we filed an amicus brief in the Fifth Circuit appeal of Van Loon versus Treasury regarding OFAC sanctions against Tornado Cash. In Tornado Cash කියන්නේ crypto tool එකක් පමණයි. මේක හරහා money laundering වුණා කියන චෝදනාව ත්‍රස්තවාදීන්ට සල්ලි යවුවා වගේ crypto වල hack කරපු crypto network වල සල්ලි North ඇමරිකාවේ අර hacker group එකට යවුවා වගේ චෝදනා කරනවක් තියෙනවා. ඉතින් මේවා ඒවා වළක්වනවා මිසක් tool එක වහලා හරියන්නේ නැහැ නේ. ඉතින් ඒක තමයි blockchain association එකත් කියන්නේ. මේක tool එකක් පමණයි. tool එක misuse කරනවා නම් ඒ misuse කරන අයව control කරන විදියක් හොයන්න. එහෙම නැතුව tool එක sanctions දාලා ඒක අකාමකා දාන්න උත්සාහ කරන්න එපා කියන එක. dip buy කරන එක halving එකට කලින් bitcoin ඒක තමයි හොඳම strategy එක bitcoin වල බව. මේ chart එකක් මම පෙන්නන්නම්. මේ chart එක rect capital කියනවා. ඒක previous 2019 halving එක තමයි ඔය පළවෙනි blue line එක. ඒ blue circle එකෙන් වෙච්ච breakout එක බලන්න. මේ breakout එකට පොඩ්ඩක් වමේ පේනවා yellow block එකකුයි green block එකකුයි. ඒ yellow block එක තමයි flash crash එක, green block එක තමයි recovery එක. ඊටින් පස්සේ consolidate වුණා bull market. දකුණු පැත්තේ blue line එක තමයි මෙවර halving එක. තව මාස 5කින් වගේ ඉන්න තියෙන අප්‍රේල් වල. එතකොට ඒට වම් පැත්තේ තියෙනවා අර වගේම yellow සහ green blocks. ඒ අනුව bitcoin price එක මමත් කලින් කිව්වා ඔයාලට මතක නම් මේක flash crash එකකට නියමිතයි. ඊට පස්සේ තමයි recover වෙලා bull run එක. මේ blue දකුණු පැත්තේ කොනේම තියෙන blue circle එකෙන් පස්සේ consolidate වෙලා bull run එකකට යන්නේ. ඉතින් මේ කාරණේ මෙවරත් අර සිද්ධියම වම් පැත්තේ තියෙන 2019 මේ විදියම follow කරන්න ලොකු chance එකක් සහ ඒකට අවශ්‍ය පරිසරය set වෙමින් එන බව තමයි rect capital ගේ අදහස. Patreon එකේ මේ මොහොතේ මීට පොඩ්ඩක් කලින් share කරපු trade එකක් තාම එන්ට උන තැනමයි ඉන්නේ. trending upwards පැහැදිලිවම. ඉතින් සාමාන්‍යයෙන් මේක මම ගන්න හේතුව මේක price එක මේ long consolidation එකක්. ඔයාලට පේනවා moving averages තුනක් yellow කියන්නේ 20, green 50, purple අවිල්ලා 200. එතකොට මේ ගන්න එක හේතුවක් මේ flat 200 moving average එක flat
200 ෆ්ලැට් නම් ඒකට උඩින් ප්‍රයිස් එක තියෙනවා නම් සාමාන්‍යයෙන් මේක කොන්ක්‍රීට් වෝල් එකක් කොන්ක්‍රීට් තාප්පයක් හා සමාන ස්ට්‍රෙන්ත් එකක් තියෙනවා ෆ්ලැට් 200 මූවිං ඇවරේජ් එකේ මතක තියාගන්න ප්‍රයිස් එක යට තිබ්බා නම් මේක extremely strong resistance එකක් උඩ තිබ්බා නම් extremely strong support එකක් ඊට පස්සේ rising 50 මේ green line එක 200 cross කරලා උඩට යනවා ඊට පස්සේ rising 20 then 20 ඊට පස්සේ 50 ඊට පස්සේ 200 මෙහෙම තියෙනවා මේ textbook moving textbook bull run එකක් textbook up trend එකක් කියන එක opposite එක ඒ විදිහටම 15ට 20 50 ඊට පස්සේ 200 මේ වගේ රේන්බෝ එකක් වගේ පාට ලස්සනට එක සෙට් එක තිබ්බනම් ඒක textbook down trend එකක්. ඉතින් මේක textbook up trend එකක් price එක උඩට ගියා pull back උනේ moving average එකට එතනින් bounce එක තමයි ගත්තේ. ඒක ඊට පස්සේ මේ bottom එකට සත කීපයක් ඇටින් stop එක දැම්ම 1 to 1.5 expect කරනවා hopefully යන්න පුළුවන්. ඉතින් කරන්න තියෙන දේවල් සියල්ල කරලා තින්නේ ඊටු ටික market එකට බාරයි. මේක Patreon interest rate නම් සම්බන්ධ වෙන්න ඔයාලට පුළුවන්. ඉතින් එමු අපි හරි dark mode එකට දාගත්තා bonk කියන්නේ Solana එකේ නැත්තම් මේ වෙනකොට most popular meme coin එක price එක අද දවසේ නම් massive drop එකක් 16% bonk එක Solana එකේ අපි ගියොත් මෙන්න මේ කතාවට මම කියන්න අපි ගත්තම Solana based meme coin rises over 2500% in 30 days දවස් 30ක් ඇතුළත 2500ක් move වෙලා තිනවා මේ වගේ moves ආයි වෙන markets වලින් බලාපොරොත්තු වෙන්න එපා මේ crypto වල පමණමයි crypto වලත් especially meme tokens වල 2500% දවස් 30ක් ඇතුළත move වෙලා දැන් හැබැයි drop අපි chart එකක් තිබ්බ bonk එකේ මේකේ ඊයේ Patreon එකේ quick scalp එකක් ගන්න කියලා මමත් stop out වුණා ඉතින් එහෙම වෙනවා මේ තියෙන daily weekly chart එක weekly මේ තියෙන bottom එක 7 බිංදු බර ගානක් එක්ක තියෙන number එකක් ඒක තමයි මේ 2500% bounce වෙන බව පෙන්නන්නේ. ඉතින් මේවර Dogecoin ඉන්නවා bull run එකේ target Doge එක ගැන විශේෂ අවධානයක් තියෙනවා ගොඩක් දෙනා Elon Musk මේකට අතදායි කියන විශ්වාසයෙන් Doge pump වෙන එකම් බලන් ඉන්න ටීම් එකක් Doge කියන්නේ සදාතනික strong community එකක් හිටපු most popular කියන ගණයට අයිති වෙන meme tokens තොගෙන් එකක් දැන් Floki අනිත් පැත්තට ඉන්නවා Doge Shiba Inu Floki සහ Bonk මේ තියෙන Dogecoin උත් මේක slow curve එකක් කියලා අපි සාමාන්‍යයෙන් හඳුන්වන්නේ මේ slow curve එකක් කියන්නේ bullish accumulation pattern එකක් මේ curve එක මේක complete වෙනකොට 200 උඩින් price එක bounce වෙන්න පුළුවන්. ඉතින් Dogecoin ගැන විශේෂයෙන් බලාගෙන ඉන්න කට්ටියක් ඉන්නවා. ඊට පස්සේ Bonk ගැන අවධානය යොමු කරන කට්ටියක් ඉන්නවා. Bonk හැබැයි දැන් මේකට bounce වෙලා සෑහෙන මේ අරත දාන්න යන්න එපා. watch එකේ ඉන්න. මොකද වෙන්නේ කියලා බලන්න. අද දවසේ market එක බැලුවොත් අද top gainers අතරේ ඉන්නේ GNO 6% up මේක මම කලින් පෙන්නුවා 4.6 up BNB 4% up Thorchain 3% up අද gainers ලට වඩා losers ලා වැඩි Celestia 16% down ආවි down වෙන තරමට හොඳයි ආවි තව ටිකක් ගන්න පුළුවන් එතකොට 12% down අද ORDI ordinals මම හිතන්නේ 9% down Casper 9% down Near protocol 8% Phantom 7 මේ Near Phantom අර list එකේ ඉන්නවා උසාවි list එකේ Near Phantom list එකේ නෑ නේද Phantom නෑ Near ඉන්නවා ADA ඉන්නවා Near protocol ADA මේ දෙකල තමයි smart contract enabled leading layer 1 විදියට ගෙනෙන network අතරේ Solana ADA සහ Near protocol ඉන්නවා ඒ නිසා මාර්ක් වැටෙනවා Bitcoin උත් මේ වෙනකොට 37000 පාලට ඇවිත් තිනවා 36992යි මේක තමයි අද දවසේ තත්ත්වයේ ක්‍රිප්ටෝ වල. ඉතින් බලමු තාම මාකට් ඕපන් වෙන්න පැය භාගයක කාලයක් තියෙනවා. hopefully මෙතනින් පස්සේ මොකද්ද වෙන්නේ කියලා ස්ටාර්ට් එක කොහොමද නෙගටිව් වෙන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා. එවනම් මම වීඩියෝ එක හමාර කරනවා. වීඩියෝ එක like කරන්න කමෙන්ට්ස් දාන්න. channel එක subscribe කරන්න. Patreon trade කරන්න interest වෙන සම්බන්ධ වෙන link එක තියෙනවා YouTube video description box එකේ. හැමෝම අයිමත් අලුත් වීඩියෝ එකකට එක්ක සුබ දවසක්.